කොහොමද යාළුවනේ? ඔන්න අදත් මම ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද කඩදාසි වලින් ඩෙස්ක් කැලෙන්ඩර් එකක් හදාගන්නේ කියලා. ඉතින් යමු නේද වීඩියෝ එක බලන්න. මේ සඳහා මම අරගෙන තියෙන්නේ 12.5යි 12යි ප්‍රමාණයේ කඩදාසි කෑල්ලක්. එතන 3 cm බලලා දෙපැත්තම මාක් කරගන්න. 3 cm 3 cm වෙන විදිහට දෙපැත්තම මාක් කරගන්න. දෙපැත්තම මාක් කරගෙන ඉරක් ගහලා ඒක අපි නමා ගන්නයි ඕනේ. හරි. මේ විදිහට කඩදාසි කෑල්ල එතනින් නමා ගන්න. ඊට පස්සේ ඒක අනිත් පැත්ත හරවන්න ඕනේ. අනිත් පැත්ත හරවලා අපි එතන මාක් කරන්නේ 3 cm විදිහට උඩයි යටයි මාක් කරගන්න. උඩ පැත්තෙනුයි යට පැත්තෙනුයි 3 cm මාක් කරගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ ඒකත් අර කලින් කරා වගේ අනිත් පැත්තනේ දැන් අපි හරවලා තියෙන්නේ. ඒ පැත්තට තමයි නමා ගන්න ඕනේ. ඔයාලට තේරෙන්නේ මේක දැක්කහම මෙන්න මේ විදිහට. අන්න මේ විදිහට එන්න තමයි අපි ඒක නමා ගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඉතින් කරන්න තියෙන්නේ අලව ගන්න. හරි. ඒක අපි දැන් අලවගෙන ඉවරයි. ඒ වගේ කෑලි 3ක් මේකට ඕනි වෙනවා. මේකේ ප්‍රමාණය සෙන්ටිමීටර් 4.5ක් වෙන්න තමයි මම අරගෙන තියෙන්නේ. මම නම් ඉතින් ලිවේ 2021 කියලා. ඔයාලට පුළුවන් ඉතින් අලුත් අවුරුද්දට 2022ට ලස්සන කැලෙන්ඩර් එකක් හදාගන්න. මම කැලෙන්ඩර් එක ලස්සන වෙන්න ඕන නිසා මේ වගේ ලස්සන ස්ටිකර් දෙකකුත් ගත්තා. ඔයාලත් කැමති එකක් ගන්න. ඊට පස්සේ ඒක අපි මෙතනින් අලව ගන්නවා. මේකට මම නම් ගත්තේ CR පොතක පිට කවරයක්. ඒකේ ගම් ගාලා A4 sheet එක සම්පූර්ණ A4 sheet එකක් තමයි ගත්තේ. සම්පූර්ණ A4 sheet එක අරගෙන ඔයාලා කැමති පාටක් ගන්න. ඒක එතනින් අලව ගන්නවා. ඊට පස්සේ අපි ඒකේ මාක් කරන්නේ සෙන්ටිමීටර් 4. උඩයි පල්ලෙහායි සෙන්ටිමීටර් 4 දෙපැත්තෙම මාක් කරගන්නවා. එතනත් පැන්සල් ඉරක් ගහගන්න. ඒ පැන්සල් ඉර පොඩ්ඩක් තදට ගහගන්න. එතකොට ඒක නමා ගන්න ලේසියි. ඒක නමන්නේ අනිත් පැත්තට. පිට පැත්තට වෙන්න තමයි නමා ගන්නේ. දෙපැත්තම නමා ගන්න. හරිම ලේසියි. ඔයාලට මේ කැලෙන්ඩර් එක හදාගන්න විනාඩි 5ක්වත් යන්නේ නැහැ. ඊට පස්සේ මේ දෙක එකට තියලා ඉදින් නමා ගන්නවා.
හරි. දැන් අපි ඒක අලව ගන්නයි හදන්නේ. මම නම් මේකට පාවිච්චි කරේ ඩබල් සයිඩ් ටේප්. ඩබල් සයිඩ් ටේප් එක ගන්න එක ලේසියි. ඉක්මනට ඇලවෙනවා. ගම් ගාලා අලවන්න ගියාම මේ ගොඩක් අමාරුයි. ඉක්මනින් ඇලවෙන්නේ නැහැ. ඔයාලත් ගෙදරදී හදලා බලන්න මේ වගේ කැලෙන්ඩර් එකක් අලුත් අවුරුද්දට. ඉතින් හරිම ලේසියි මේක හදාගන්න. අනිත් එක තමයි පොඩි ළමයි ඉන්නවනම් එයාලත් ආස වෙයි මේ වගේ එකක් හදලා දුන්නාම. ඉතින් අපි අපේ කැලෙන්ඩරේ හදලා ඉවරයි. මොකද හිතෙන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon all දාලා තියාගන්න. එතකොට ඉස්සරහට මම කරන වීඩියෝ notification එකක් මගින් බලා ගන්න පුළුවන්. ගිහින් එන්න.